Dinaga velav rat udayasana 8 sita 16 dakwa 16 kiyanne avasa 4 dakwa kala parasithura nagare pradhana margayak osse pawedi wahana nawata thibu minittu ganaha ema kala ithura nawata thibu wahana ganne pahata dakwe wedima wahana sankhyawak nawata thibuna kumana kala prantharaya thunada ena mata panthiye kiyeda kiyala yape kanne mata panthiye apen ahanne meke mata panthiye puthe Ekasiya wissak ekasiya panahat athara ekasiya wissayi ekasiya panahayi athara wedima wahana gana wahana 70ak athara karala tiyenne vinadi ekasiya wissak vinadi ekasiya panahat athara me welawa dakwa nawathan tolpeni wahana gana sankhyawa thiyedi kiyala ahanawa obala kaanka deke wahana okkoma gana thiyedi kiyala ehawa tika ekathu karanna 35 40 50 oy tika ekkoma ekathu karanna api ekathu karu Atau dia panai anuai, anuai hetai kasiya panahai hetai desiya wisai, tegeturam siya ini, desiya wisai, tungsiya wisai, ini tegeturam hama asuai, tungsiya wisai asuai arsiya, putra koma sangkia diri tegeturam hama te utere matena wahana arsiya kawati. Minit itu ekasiya wisai ekasiya panaha kala prantre nawata thibu wahana ganata adala madhyage upakalpita madhye lesa gena wahanayak nawata thibu madhye kala asanna minittuwata soyanai upakalpita madhye ne asirin puthe sabaya madhye ne hoyanna kiyala kiyana api gahamu fd wagu wala dannawa eka fd wagu metana panti prantara Panti prantara ilada madhyage Panti prantara ita passe madhyage apagamane sankhyataya f wedi kirimadi panti prantara tika gattot ehema bindu 30
30 60 180 180 210 240 right. එතකොට සංඛ්‍යාත ටිකක් අපි ලියාගමු ටිකක් ලොකු අගයන් කියනවා 35 40 50 60 70 65 45 35 right madhyage kiyanne me deke ikutu karala dekata bedanne epa 15 me deke ikutu karala dekata beduwama 45 harida 15 45 kiyanne 30 30 ta yanne enan ilagata yagyama 75 ilagata 105 ilagata 135 ilagata 165 ilagata 30 giyama 195 ilagata 30 giyata passe 225 onna madhyage thiru pilu Katai dasai, dasai ekai dahatai, ara itru ekai dahatai, atta dana ekak kiturui, tunai, tunai, tunai haya ekai hatai. Mennatiyena dana pettata aapu uttare. Rina me tika gamu. Binduai, binduai, dahayai, dasai, haya dana ekak kiturui pute. Hatai, dahayai, ekolahai, ara ekai dolahai. Dolos das hai siak kenau pute rina petete deng opi wede kesulu keran noni hatta sada sien dolos das hai siak kadu keran beng dan meage mea adu kela rina kila dam bindui binduak binduai bindui binduak binduai hai natak be dase natak atai dan metena tieni ekolaha ekolaha en hatak kadu kerawa hatara emang kita ni hari hara das sada sien hari ni ada wak jadi kadu kerana baru hari ada dasing hai tani kaktri hari jep mahal. Apa yang bisa kita lakukan rina ini? Rina harga satu sih, kita utarain. Sigma, sangkaya tiru itu tapi istana datang kita tidak tahu.
පුළුවන් ගන්න 400යි නම් මෙතනට උත්තරේ 400යි කියලා. හරි. ඔන්න දැන් වගුව නම් යන්තම් පදන් කොට දාගත්තා. දැන් ඉතින් ඉල්ලන්නේ පටන් ගන්නකොට දීප ටිකක් පත ගානක් ඈ. රයිට් දැන් ඉතින් මොකද කරන්න ඕනේ? මැදේන වෙන සූත්‍රය ලියමු අපි ඈ. ඔන්න ලියනවා. මැදේනේ සමානයි කොහොමද? උපකල්පිත මැදේනේ ධන සිග්මා FD වෙදීම සිග්මා F මේ තියෙන මැදේන සූත්‍රය. මම දැන් ආදේශ කරනවා A කියන්නේ උපකල්පිත මැදේනේ මෙන්න 135 එකතු කිරීම සිග්මා FD කියන්නේ මෙන්න මෙයා ඍණ 4800 වෙදීම සිග්මා F වෙනකොට එන්නේ මෙයා 400 අපි දැන් සුරු කරමු මේ බිංදු දෙක කැපෙනවා ඔතන බලන් ඉන්න එතකොට එනවා මේ හදන්න මේ රයිට් එතකොට එනවා 135 ධනයි ඍණයි එකරඟ හිටියම ඔයාලා දන්නවා මේ ධන ලකුණයි මේ ඍණ ලකුණයි එකරඟ හිටියම ධනයි ඍණයි ඍණ වෙනවා 48 4 බෙදුවාම 12ක් වෙනවා 135 න් 12ක් අඩු කරලා උත්තරේ දාන්න 135 න් 12ක් ගියාම 123යි ඔන්න තියනවා උත්තරේ මිනිත්තු වලින් උත්තරේ ආසන්න මිනිත්තුවට මිනිත්තු 123යි අපි අහන්නේ ඒකමයි නවත තිබු වාහන ගණන අදාළ මැදේනේ උපකල්ප මැදේනේ සිගෙන වාහන යනවා තමයි මැදේනේ කාලය ආසන්න මිනිත්තු වලට සැරවන්න අපි ගුවා දල වශයෙන් මිනිත්තු 123ක් වාහන නවත්තලා කියනවා හොඳයි පැයක කාලයක් සඳහා හෝ පැයක කාලයකින් කොටසක් සඳහා නවාතන් පොලේ නවතා තිබීම රුපියල් 30ක මුදලක් අය කරයි නම් එක් වාහනයක් සඳහා අය කරන මැදේන මුදල කීයද පැයක් නවත්තලා තිබ්බොත් රුපියල් 30ක් ගන්න දැන් දල වශයෙන් මේක එක වාහනයක් මේ දෙන්නේ දල වශයෙන් විනාඩි 123ක් නතර කරලා තියෙනවා ඒත් විනාඩි 123ක් කියන්නේ පැය 2යි විනාඩි 3ක පිළිගන්නවද විනාඩි 123ක් කියන්නේ විනාඩි 123ක් කියන්නේ මිනිත්තු 123ක් කියන්නේ පැය 2යි මිනිත්තු 3කට ඒ පුතේ පැයකට විනාඩි 60යිනේ 60ව 2ක් 120යි 23ට තව විනාඩි 3ක් ඉතුරුයි හරිනේ එක වාහනයක් දල වශයෙන් විනාඩි 123ක් නතර කරලා තියෙනවා ඒ කියන්නේ දල වශයෙන් යා පැය 2යි විනාඩි 3ක් නතර කරලා දැන් විනාඩි 3යි කියලා chance එකක් නැහැ මෙයාට අනිවාර්යයෙන්ම එක වාහනයකට පැය 3කට charge කරනවා එයි පූර්ණ වශයෙන් පැය 2ක් ඉඳලා ඒ පැය 2ක පන්නලා තව විනාඩි 3කුත් ඉඳලා ඉතින් මේ විනාඩි 3 හින්දා අනිවාර්යයෙන් මේක 3 වෙනි පැයට charge කරනවා එනවත් කියන්නේ ඒක වාහනයකට අය කිරීම එක් වාහනයකට අය කිරීම එක වාහනයකට රුපියල් පැයකට රුපියල් 30 ගානේ 30ව 3ක් ගන්නවා රුපියල් 90ක් ගන්නවා එක වාහනයකට රුපියල් 90ක් ගන්නවා ඒක තේරුණානේ පැයකට රුපියල් 30ක් ගන්නවා එතන අතර පැය දෙකයි විනාඩි 3ක් ඉඳලානේ මේ විනාඩි 3 ඉතිරි පැයෙන් ඉඳලා තියෙන්නේ. ඒක හින්දා කරන්න දෙන්නේ අනේ විනාඩි 3යි නීතිය කියලා චාර්ජ් දෙන්නේ නැහැ. ඒ විනාඩි 3 හින්දා ඒ පැයටත් ගන්න. විනාඩි 3 හිටියට ඒ පැයටම චාර්ජ් කරනවා. එක් මේක කියන්නේ ඒකයි. එතකොට එහෙනම් පැය දෙකට සහ මෙතන පැය විනාඩි 3ක් ගියායි කියලා කරන්න දෙන්නේ එතරම් පැය විදිහට තමයි ගණන් ගන්න. සමස්තයක් විදිහට පැය 3කට එක වාහනයකට චාර්ජ් කරනවා. දල වශයෙන් එක වාහනයක රුපියල් 90ක් අය කරගන්න. ඒක තමයි අහන්නේ. එක් වාහනයක් සඳහා එකන මැදේන මුදල කීයදොන්න රුපියල් 90යි. එම කාල පරාසය තුළ ලැබෙති අපේක්ෂිත මුදල කියන. එහෙනම් මේ මුළු කාර පලාසය තුරම මුළු වාහන වල ලැබෙන ආදායම කියලා ඔක්කොම වාහන 400ක් නතර කරනවානේ. ඔක්කොම වාහන 400යි එක වාහනයක රුපියල් 90 ගන්න ගත්තොත් 400 වන්නවා. නවරක් 436යි මේ බිඳු තුනකට දාන්න. රුපියල් 36000ක් හම්බ කරගන්න. හරිද? මේ පාකින් එකෙන් රුපියල් 36000ක ආදායමක් ඒ දවසේ ආදායම විදිහට ලබා ගන්න. ඔන්න ටිකක් දෙවෙන්ත ගාන පටන් ගත්තේ දෙවෙන්ත ගාන ලොකු ලොකු ඉලක්කන් කියලා. ඔන්න ඔහමයි පුතේ අවසානයේදී සංඛ්‍යාන ගානට අදාළ පිළිතුරු අපිට ලබා ගන්න හැකි වෙනවා. රයිට්. ලියා ගන්න ගාන දැන් සටහන් කරගන්න. Thank you.
ලියත් දෙන්න. Recording එක ඔන් කරන්න අමතක වෙන්නේ නැහැ. අපරාදෙන් ආයි රිපීට් කරන්න බෑ උදි මූලින්ද. මේ තියෙන්නේ අපි ඊළඟ পেපර් එකේ දැන් මේ රෙකෝඩින් බලන්න යන්නේ. ඊළඟ পেපර් එකේ සංඛ්‍යාන වගුව. ඔන්න දැන් මම අධ්‍යයන අධි මධ්‍යාගේ අරගෙන ලස්සනට ප්‍රෝග නැහැ මෙතනට වෙනකන් ආව සුරි වෙන්න ඕනේ මට. රෙකෝඩින් එක ඔන් කරන්න අමතකුනේ. දැන් අපිට කියන්නේ ගානේ රෝමිලක්කාංශ 3 හඳුන්පුරු පැකට් එකක් රුපියල් 50 බැගින් විකුණුවොත් මාසයකට නිෂ්පාදනයේ ඔහුට ලැබෙන ආදායම කීයද කියලා යා. එතකොට පුතේ අපිට කිව්වා අපි දැන් හොයාගත්තා මේ දත්ත සමූහයේ මැදේනිය 24යි කියලා. ඒකේ තේරුම මෙයා එක දවසකට හඳුන්පුරු පැකට් 24ක් විකුණනවා. දවසකට හඳුන්පුරු පැකට් 24ක් විකුණනවා. එතකොට එහෙනම් මාසික ආදායම හොයන්න කලින් ඉස්සලාම මම දිනක ආදායම දවසක ආදායම හොයන. ඒ කොහොමද? එක හඳුන්කූරු පැකට් එකක් රුපියල් 50යි ඒ ජාතිය හඳුන්කූරු පැකට් 24ක් විකුණන. එතකොට දවසක ආදායම 50ව 24ක්. පස්සර 4 20 බින්දුව දාන දෙකක් ඉතිරි පස්සර දෙක 10යි 2යි 12යි. මේ බින්දුව අගට දාන. අනේ දවසක ආදායම 1200යි. එතකොට මාසික ආදායම මාසික ආදායම ගන්න කොහොමද මම එක දවසක ආදායම 1200 නම් මාසික ආදායම හොයන එක 30 වැඩි කරනවා 12 3 26යි මේ බිඳු 3 අගට දාන. අනේ එතන විද්‍යාගේ ලාභය ආදායම 36000ක් රුපියල් 36000ක් ආදායමක් කියලා බලමු. ඊහෙත වගුවට අනුව මාසයක් තුල සඳුන් නිෂ්පාදනය කරන අවම හඳුන්කූරු පැකට් ගන්න 625 ඉක්ම විය හැකි බව පෙන්වන්න කියලා තිනේ. ඒක අපි දැනට තියලා තියලා යමු. ඒක හදන්න මම මිනිස්සරේ කියලා දෙන්නම් දැන්ම ඔකත් එක්ක ආවොත් එහෙම ටැබ්ලට් එක මම ඕනනම් එකක් කියලා දෙන්නම් තියෙන හින්දා ලොකුවට හිතන්න යන්න එපා. ඊට වගුවට අනුව මාසයක් තුල සඳුන් නිෂ්පාදනය කරන අවම හඳුන්කූරු පැකට් ගණන 625 ඉක්ම විය හැකි බව පෙන්වන්න කියලා කිව්වහම අඩුම පැකට් ගන්න. ඒක වෙන්නේ මෙහෙමයි. දැන් මේ පන්ති ප්‍රාන්තවල අපි මධ්‍යයගේ අරන්නේ ගන්න හැදුවේ. අපි හැම පන්ති ප්‍රාන්තරයකම දැන් අඩුම පැකට් ගන්න 625 වැඩි කියලා පෙන්වන්න තියෙන්නේ. අපි මොකද්ද ගන්නවද කරන්නේ? මේ වගුවම හදලා දෙන්නේ අපි හැම පන්ති ප්‍රාන්තරයකම සාධාරණ අගේ වැඩි මාගයක් නෙමෙයි අඩු මාගයක් නෙමෙයි මැද අගේ අරගෙන තමයි ගන්න හදන්නේ. වෙන්න පුළුවන් අවම අගේ හොයාගන්න අපි කරන්නේ. මෙතනදී सिद्ध වෙන්න පුළුවන් අවම නිෂ්පාදන ප්‍රමාණය හොයාගන්න මොකක්ද නේද කරන්නේ? හැම පන්ති ප්‍රාන්තරයකම අඩු මාගය ගන්නවා. වෙන්න පුළුවන් අඩු මාගය. දැන් 10 15 අතර පන්ති ප්‍රාන්තරයේ අඩු මාගය කියන්නේ 10. 10 ගානේ දවස් 2යි.
සංඛ්‍යාතය වැඩි කරනවා අඩුමගේ සංඛ්‍යාතය වැඩි කරනවා 10 ගන්න දවස් 2යි එකතු කිරීම ඊළඟට 15 ගන්න දවස් 7යි එකතු කිරීම ඊළඟට 20 ගන්න දවස් 9යි එකතු කිරීම ඊළඟට 25 ගන්න දවස් 8යි අඩුමගේ වැඩි කරන හැම එකකම සංඛ්‍යාතය ඊළඟට 30 ගන්න දවස් 3යි ඊළඟට 35 ගන්න දවස් 1යි ආන ඔය ටික එකතු කරන බලමුද 10 වරක් 2 20යි මේ ටික එකතු වෙයි පටල ගන්න එපා 20යි 15 වරක් 7 105යි 20 වරක් 9 180යි 25 වරක් 8 පුතේ වසරක් 8 4 විතර 4ක් විතර 8 200යි නේ 104යි නේ අතලිය අතරක් ඉදරුයි ඔව් 200යි 104යි නම් 204යි හරි 303 90යි එකතු කිරීම 35 එකක 35 අපි මේක ඔක්කොම එකතු කරමු 105යි 125යි 125යි 305යි 305යි 505යි 505යි 595යි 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 5යි 600යි 600යි 630ක් වෙනවා මෙන්න මේ ටිකේ එකතු 630යි මේ සේරගෙම එකතු කියන්නේ අඩුම අගය දාලා එතන එන්න පුළුවන් හැම පන්ති ප්‍රාන්තයකම අඩුම අගය දාලා ඒවා ඒවට අදාළ සංඛ්‍යාතයත් එක්ක වැඩි කරලා එකතු කරාම එන උත්තරේ 630යි අපිට කියන්නේ 625 ඉක්ම වෙයි හැකි බව වෙනවා එතන කතන්දරේ පැහැදිලිනේ 630 කියන එක කියනවා විශාලයි 625 ඔන්න ඕක කියලා කියන්නයි ඕන ඕමයි ගන්නද මම ඒක ලොකුවට ඒක හිතන්න යන්න එපා ඔහොමයි හදන්නේ කියලා දල වශයෙන් මතකයේ විතරක් තියා ගන්න. හදා ගන්න ඕන තියෙන දෙවෙනි ගාන.
Subscribe karena, right? Karena ada dia, kemudian mau ibu, kan? Itu sarnai, pariwisata ini.